සඳුනි නංගි මොකෝ මේ පඩ අරින්න ආවද? ඔව් මං කොහොම හරි දිනනවා මේ තරඟෙන්. කොහොම හරි මම අර කොමඩ් එක ගන්නවමයි. අපේ අම්මත් ඔය ටිකම තමයි නංගි කියන්නේ. ඔය කොච්චර කිව්වත් එච්චර ලේසි වෙන එකක් නෑ. අනිත් එක මං අද තමයි දන්නේ කෙල්ලොන්ටත් පඩ යනවා කියලා. අනා ඇත්තට හරි පව්. ඒ කියන්නේ අදද මේ දැනගත්තේ? ඔව් සුද්දි, කවුද හිතුවේ මෙච්චර ලස්සන කෙල්ලොන්ටත් පඩ යනවා කියලා? මේ ඕයි ළඟට වරෙන් පොඩි බඩ්ඩක් කියන්න. මොකද්ද නෝන් මොකද්ද කියන්න කියන්න. පඩයක් අරිද්දි හොඳට තටමල පඩේ ඇරපන් හොඳේ. නිකන් මේ චූටි චූටි පොස් පුස් පඩ ඕ අරින්න මේ තියාගන්න එපා හරි. හොඳට තටමල ඇත්ති වෙනකන් තටමලා ලොකු පොල් පඩයක් අරින්න ඕනේ. හරි හරි බං ගෑණියේ තොපි කට වහගෙන හිටපන්කෝ මං සුපිරියටම අරින්නම්කෝ. ආ තව දෙයක් කියන්න අමතක වුණානේ. හොඳට අහගනින්. මේ බැරි වෙලාවත් පඩේ අරින වෙලාවට උඹට කක්ක බරක් එහෙම ආවොත් හරි තද කරගෙන හිටපන් හරි නැත්තම් ලොවෙත් ඉවරයි. කලිසමේ ගියොත් ආයි ලොවෙත් චොර වෙනවා එතන හොඳේ වස්ස නෝන්ඩිය වස්ස ලැජ්ජාව හරි. ඒ හින්දා හොඳට සිහි කල්පනා ඇතුව වැඩ කරපන් හරි. මං කියන දේ තේරුණානේ උඹට? අනේ බං මං මේ පුරුදු වෙන්න කරන වැඩ නෙවෙයිනේ බං. මට ඕවා පුරුදුයිනේ බං. ආ උඹ හිටපන්කෝ කට වහගෙන..